හලෝ කොහමද ඔයාලට වීඩියෝත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ WwCf YouTube channel එකට. ඉතින් මම මේ අද ගේන site එකෙන් ඔයාලට USDT earn කරන්න පුළුවන් site එකක් අලුත්ම site එකක් තමයි ගෙනාවේ. ඉතින් මේක launch වෙලා තාම දවසක් වගේ තමයි තියෙන්නේ. ඉතින් තුන්වෙනිදා තමයි launch උනේ මේක. මේක පටන් ගත්තේ group එකත් පටන් ගත්තේ මෙයාලගේ Telegram group එකක් තියෙනවා. ඒකත් පටන් ගත්තේ තුන්වෙනිදා. ඉතින් ඔයාලට මේක රෙජිස්ටර් වෙද්දිම $10ක බෝනස් එකක් රෙජිස්ටර් බෝනස් එකක් හම්බ වෙනවා. ඒකෙන් වැඩ කරලා ඔයාලට දවස් ගානේ 0.4ක ප්‍රොෆිට් එකක් ලබා ගන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාලා රෙෆර් කරනවා නම් රෙෆරලටත් 0.5 ගානේ $0.5 ගානේ ඔයාලට ගෙවනවා. ඉතින් මේ සයිට් එක අලුත් නිසා තමයි මේක ඉක්මනින් ප්‍රොමෝට් කරගන්න ඕන නිසා තමයි මෙච්චර ඉන්කම් එකක් ඔයාලට වැඩියෙන් මේ සයිට් එක හරහා ඔයාලට ලබා දෙන්නේ. ඉතින් ඒක නිසා වීඩියෝ එකට ලයික් එකක් දාලාම පටන් ගන්න. ඔයාලට මේක විඩ්‍රෝ කරගන්නත් පුළුවන්. ඉතින් යාළුවන්ට ෂෙයා කරන්න කියලා මතක් කරනවා මේ වීඩියෝ එක යාළුවන්ටත් දැනගන්න. හරි. ඉතින් ඔයාලා මම මේක රෙජිස්ටර් වෙන්න ඕන ලින්ක් එක පළවෙනි පින් කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඒ වගේම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලා කරන්න ඕන මේ ලින්ක් එක හරහා ගියාපුවාම Telegram group එකක් තමයි ඕපන් වෙන්නේ. ඒ group එකට අනිවාර්යෙන් join වෙන්න. ඒකේ කරන්න ඕන විස්තර සියලු විස්තර දාලා තියෙනවා. මම ඔයාලට ඒ group එක පෙන්නන්නම්. ඒ group එකත් මගේ group එකක්. ඉතින් මෙන්න මේ group එක තමයි ඔයාලට join වෙන්න තියෙන්නේ. ඉතින් register link එක මෙන්න මෙතනින් ලබා ගන්න පුළුවන්. මම මේ post එකේ link එක දාලා තියන්නම්. ඒ link එක හරහා ආපුවම මෙන්න මෙතෙන්ටම තමයි ඔයාලා ඉන්නේ. එතකොට මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් link එක ලබා ගන්න පුළුවන්. එතකොට බෝනස් ඉල්ල ගන්න තියෙන මෙන්න මෙතනින් මෙන්න මෙතන ඇට ලකුණත් එක මේ නිල් පාට වෙලා තියෙන මේ දෙන්නගෙන් ඔයාලට කැමති කෙනෙක්ගෙන් බෝනස් ඉල්ල ගන්න පුළුවන්. දෙන්නටම ඔයාලා මැසේජ් කරලා තියන්න ඔයාලගේ account එකේ ඔයාලා රෙජිස්ටර් වුණ account එකේ ID එක කියලා එකක් තියෙනවා. අන්නේ ID එක තමයි මෙයාලට දාන්න ඕන. ID එක දාලා ඔයාලට මම ඔයාලට පෙන්නන්නම් මේ එකකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ID එක දාලා මගේ ID එක මෙන්න මේ විදිහට දාලා please give me bonus කියලා දැම්මම ඔයාලට බෝනස් එක හම්බ වෙනවා. බෝනස් එක දවස් 7ක් වැලිඩ් වෙනවා. හරි. ඒ වගේම තමයි ඔයාලා බෝනස් එක හම්බුන ගමන් ඔයාලා කරන්න ඕන මෙන්න මේ group එකට ඔයාලගේ ඒ බෝනස් එක හම්බුණා කියලා මෙන්න මෙතන use එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඔයාලගේ screenshot එක මෙන්න මේ group එකට දාන්න ඕන. එතකොට ඔයාලට කරන්න ඕන විදිය මෙන්න මේ group එකේ දාලා තියෙනවා screenshot. ඔයාලා මේ group වලට සම්බන්ධ වෙලා නැත්නම් ඔයාලට ඒ group වලට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. ඒවට අදාළ link මම වීඩියෝ එකේ දාලා තියෙනවා. හරි. ඉතින් මෙන්න මේ විදිහට කරන්නයි තියෙන්නේ. ඉතින් මෙන්න මෙයාලගේ මේ site එකේ group එකක් තියෙනවා. මෙන්න මේ link එක හරහා ඒ group එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔයාලා refer කරොත් එක refer කෙනෙක්ට 0.5 ගානේ හම්බ වෙනවා. හැබැයි ඔයාලා එයාලගේ account number එක, ඒ කියන්නේ එයාලගේ account එකේ ID එක තියෙනවනේ. ඒ ID එක හොයා ගන්න ඕන. ඉතින් ඔයාලගේ referral ඉන්නවනම් එයාලගේ phone number එකෙන් මේක register වෙන්න තියෙන්නේ. එතකොට ඒ phone number එකට කතා කරලා තමයි ඔයාලට මේ විදිහට කරන්න තියෙන්නේ. message එකක් දාලා තමයි ඒක ඉල්ල ගන්න වෙන්නේ. ඉතින් එහෙම නැත්නම් මේ වගේ group එකක් හදාගන්න අනිවාර්යෙන් ඒ group එක හදාගත්තට පස්සේ ඔයාලට refer කරනවා නම් මෙන්න මේ විදිහට එයාලගේ ස්ක්‍රීන්ෂොට් එක ඉල්ල ගත්තට පස්සේ මෙන්න මේ විදිහට එයාලගේ ID එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙම ID එක ලබා ගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ recommend ID කියන්නේ ඔයාලගේ referral ගේ ID එක. ඊට පස්සේ ID me කියන්නේ ඔයාලගේ ID එක. මෙන්න මේ විදිහට message එකක් මේ group එක open කරපුවාම දාන්න ඕන. මම ඔයාලට ඒ group එකට ගිහින් පෙන්නන්න. දැන් නම් group එක close කරලා තියෙන්නේ. මේ group එක open කරපුවම මෙන්න මේ විදිහට තමයි දාන්න ඕන. මෙන්න මේ විදිහට දාන්න පුළුවන් ඔයාලට. මෙන්න මේ විදිහට මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට referral ඉන්නවනම් මෙන්න මේ තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ recommended කියලා තියෙන්නේ ඔයාලගේ referral ගේ ID එක. මේ me ID කියලා තියෙන්නේ ඔයාලගේ ID එක. my ID මෙන්න මේ විදිහට දාන්න පුළුවන්. ඕන විදිහට දාන්න පුළුවන්. මම අර කියලා තියෙන විදිහට දාන්න. එතකොට ඔයාලට ඔයාලගේ account එකට 0.5 ගානේ එක refer කෙනෙක් වෙනුවෙන් හම්බ වෙනවා. හැබැයි referral අර bonus එක ලබාගෙන තියෙන්න ඕන. හරි. bonus එක ලබා ගත්තට පස්සේ කරන්න ඕන ටික මම මගේ account එකට ගිහින් පෙන්නන්නම් දැන්.
ඔයාලත් අනිවාර්යයෙන්ම බෝනස් එක ලබා ගත්තා නම් අනිවාර්යෙන් අර group එකට ඔයාලගේ ස්ක්‍රීන්ෂොට් එක මෙන්න මෙතන ස්ක්‍රීන්ෂොට් එක දාන්න අමතක කරන්න එපා. ඒක මට කරන උදව්වක් විදියට. ඉතින් මේකේ withdraw video එක මම ඉස්සරහදී ගේන්නම් අනිවාර්යෙන්. ඒක නිසා අර ස්ක්‍රීන්ෂොට් එක දාන්න අමතක කරන්න එපා. එහෙම වුණොත් තමයි මට ඉක්මනින්ම ඔයාලට withdraw video එකක් මේකෙන් ගේන්න පුළුවන්කමක් තියෙන්නේ. හරි. ඉතින් මෙන්න මෙතන my team ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට නම්බර් ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. යාළුවගේ account ID එක නෙමෙයි බලා ගන්න පුළුවන් වෙන්නේ. යාළුවා රෙජිස්ටර් වුණ නම්බර් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ නම්බර් වලට ඉතින් ඔයාලට මැසේජ් කරලා තමයි යාළුවගේ ID එක ඉල්ල ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් හැමෝම ID දාන්නේ නැහැ නේ විදිහට ස්ක්‍රීන්ෂොට් දාන්නේ නැහැ නේ. මොන කෙහෙල් මලක්ද කියලා කියනවනේ. ඉතින් දෙගොල්ලන්ටම වැඩක් වෙන විදිහට ඔයාලා හිතෙනවා නම් ඔයාලගේ ID එක මේ විදිහට බෝනස් එක ලබා ගත්තට පස්සේ ස්ක්‍රීන්ෂොට් එකක් අර group එකට දාන්න අමතක කරන්න එපා. හරි. මම මේ විදිහට මේකේ home එකට යනවා බෝනස් එක ලබා ගත්තට පස්සේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් plan එකක් තියෙනවා VIP1 USDT 10යි කියලා. අන්න ඒක මෙන්න මෙතන කොළ පාට බටන් එක ක්ලික් කරගන්නයි තියෙන්නේ ඔයාලට මෙන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට තප්පර 60ක් විනාඩියක් කවුන්ට් වෙනවා. ඒ කවුන්ට් වුණාට පස්සේ ඔයාලට මේ ඉන්කම් එක ඔයාලට බැලන්ස් එකට ඔටෝමැට් වෙනවා. මෙන්න මෙතන බැලන්ස් එකට මම මේ ඊයේ කරපු එක මම මේක ආව ගමන් group එකේ දාලා තියෙනවා. ඔයාලට group එකට සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඔයාලා දැන් තමයි රෙජිස්ටර් වෙලා ඇති මේකට. හරි. මේ විදිහට කවුන්ට් වුණාට පස්සේ මෙන්න මේ විදිහට receive කියලා වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලගේ page එක මේ විදිහට refresh කරන්න reload කරන්න. ඊට පස්සේ මේ user කියන තැනට ගියාම ඔයාලගේ මෙන්න මෙතන වැඩි වෙලා තියෙයි ටික වෙලාවකින්. ඉතින් මෙන්න මෙතන refresh balance කියලා තියෙන අන්න එතන ක්ලික් කරාම තමයි මෙන්න මෙතන ඔයාලගේ profit එක add වෙන්නේ. මෙන්න මේ විදිහට 0.4ක් අද ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉස්සලා තිබේ 10.4යි. ඉතින් මෙන්න මේ විදිහට withdraw එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන available balance එක තියෙනවා. ඔයාලට මේ විදිහට withdraw එකක් ගන්නවා නම් මේ විදිහට address එක දාලා ඉස්සලාම address එක add කරගන්න තියෙනවා option එකක්. ඉතින් minimum withdraw එක තියෙන්නේ USDT 15න්. ඉතින් USDT 15ක් ඔයාලට එකතු වුණාට පස්සේ මේකේ withdraw එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් wallet address එක මෙන්න මෙතන wallet address කියන එකට ගියාට පස්සේ ඔයාලට add කරගන්න පුළුවන් මෙන්න මෙතනින් ගිහිල්ලා. හරි. ඒක ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට password change කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඔක්කොම විස්තර ටික තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි receive වුණාට පස්සේ මෙන්න මේ විදිහට රතු පාට වෙලා තියෙනවා. balance එක වලට income එක receive වුණාට පස්සේ. හරි. ඉතින් ওই විදිහට තමයි මේ site එකේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් ඉක්මනින් මේකේ withdraw video එකක් ගේන්නම්. ඔයාලා මට කරන උදව්වක් විදිහට ඔයාලා මේකේ register වෙනවා නම් අර group එකට join වෙලා අනිවාර්යෙන්ම ඒ group එකට bonus එක ලබා ගත්තට පස්සේ ඔයාලගේ user කියන තැන මෙන්න මෙතන user කියන තැන මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙතන screenshot එකක් දාන්න ඔයාලගේ balance එක පේන විදිහට මේ ID එක පේන විදිහට. හරි. ඉතින් මේ විදිහට තමයි මේ site එකේ ඔයාලට වැඩ කරන්න තියෙන්නේ. ඉතින් යාළුවන්ටත් මේ වීඩියෝ එක දැනගන්න share කරන්න. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් එහෙනම් හැමෝටම ජය වේවා.